ආයුබෝවන් ගමේ නොහොත් කිමේ අපි බොහොම ආදරය කරන කොරියාවේ කිමේ E9 Pay ප්‍රධාන අනුග්‍රහයෙන් ඔන්න 19 වෙනිදා දවස පුරා කිමේ ඉන්න ශ්‍රී ලාංකික අපේ කොරියාවේ කිමේ ඉන්න ශ්‍රී ලාංකිකයන්ට දෙනවා ලස්සන අවුරුදු උත්සවයක්. ඒකේ තියෙනවා නානා ප්‍රකාර වැඩ කෑලි ටිකක්. දිගටම තව ඇට ගණන් කිරීම, කොට්ට පොරේ නේ. කොට්ට පොර, පැරණි පෙම්වතුන් සෙවීම. ඈ? එතකොට පොල් ගෑම බෑ බැලුම ගහලා අර පුපුරවන ඒවා, පොල් ගෑම, මෙවැනි. ඔව්, එතකොට මේ පුවක් ගහක් හොයාගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ ග්‍රීස් ගහට. කොට්ටා පොර මේ වගේ සෙල්ලම් බෙල්ලම් ගෝණී බැස දිවීම් ඔක්කොම ටික තියෙනවා. ඉතින් මේ සෙට් එක අර අලියගෙත් මොකද්ද තියෙන්නේ? අලියට කොහේ තියෙනවා ගිහිල්ලා මෙහෙම. ඔක්කොම සෙට් එක හරි අපූරුවට කිමේ නගරේ ලෑස්ති කරලා තියෙනවා E9 Pay ප්‍රධාන අනුග්‍රහයෙන්. ඉතින් ගොඩක් ආදරෙන් මචානෝ සංගීත කණ්ඩායම මම ෆෝන් එක අල්ලන් ඉන්නේ මනුවා. ඉතින් මනුවයි අපි ඔක්කොම නව දෙනාම සෙට් එක සුබ පැතුම් කිමේ ගමේ නොහොත් අපේ කොරියාවේ ආදරණීය සෙට් එකටම මේ වගේ ලස්සන වැඩක් කරනවට අපේ සුබ පැතුම් ඔක්කොම එදාට එකතු වෙන්න 19 වෙනි දවස පුරා ෆුල් සොමියක් ගන්න අවුරුදු උදානයට අවුරුදු උත්සවයට එකතු වෙන්න කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් ජය වේවා අපි මචානෝ.